හොඳයි අපි නැවතත් සම්බන්ධ වුණා. ඒතකොට අපි මේ සාකච්ඡා කරමින් හිටියේ මේ ඇත්ත වශයෙන්ම මූල්‍ය විනයක් නැත්නම් කිසිම ආයතනයක් පවත්වාගෙන යන්න බෑ කියන එක. ඒ අනුව අපිට කියන්න පුළුවන් මේ අයවැය පිළිබඳව ආර්ථිකය මේ විස්තර කිරීමේදී අයවැය පිළිබඳ ආර්ථික විස්තර මේ කරලා තියෙන්නේ ඇත්තරම අපේක්ෂිත ආදායම ඒ වගේම වියදම් ගණනය කරලා අයිටම වශයෙන් ඒ කියන්නේ අයිටම්ස් දැන් අපි හිතමු පුස්තකාලේ නම් අයිටම්ස් අපිට කියන්න පුළුවන් මේ පොත් මිලදී ගැනීම වාර සංග්‍රහ මිලදී ගැනීම එතකොට මේ පාඨක සේවා පවත්වාගෙන යාම ඒවා තමයි අයිටම්ස්. ඒ අයිටම වශයෙන් අපි වෙන් කරනවා. වෙන් කරලා එතකොට ඊට පස්සේ මෙහෙයුම් ක්‍රියා කරවන්නේ නිශ්චිත කාල රාමුවක් පදනම් කරගෙන. ඒ කියන්නේ අපි කියනවා ජනවාරි මාසේ පොත් මෙච්චර ප්‍රමාණයක් මිලදී ගන්නවා. ඒ නිශ්චිත කාල පෙබරවාරි මාසේ මෙච්චරයි. මාර්තු මාසේ මෙච්චරයි. එතකොට දැන් අපිට මේ පොත් වැඩියෙන්ම අපිට ගන්න පුළුවන් මාස සැප්තැම්බර් මාසේ. ඒ මාසේ අපි මෙච්චරයි. ඒ විදිහට අපි කාල වකවානු නිර්ණය කරගෙන ඒ අනුව තමයි අපි අපේ ආදායම් වියදම් සකස් කරගන්නේ. නිශ්චිත කාල වකවානුවක් කාල රාමුවක් සකස් කරගන්නේ. පදනම් කරගෙන තමයි අපි මේ ක්‍රියාවලිය කරන්නේ. එතකොට දැන් පුස්තකාල අයවැය සම්පාදනයේ කියලා කියන්නේ ඇත්තටම ඉදිරි වර්ෂේ ආදායම් සහ වියදම් ගණනය කරලා යම්කිසි ක්‍රියාවලියකින් ඒ කරන ඇත්තටම එස්ටිමේට්තුවක්. ඒ කියන්නේ හරියගේ නෙමෙයි. අපි කියන පොත් සඳහා අපි ලක්ෂ 5යි. කාර්ය මණ්ඩල වැටුප් ලක්ෂ 10යි. ඒ විදිහට අපි යම්කිසි එස්ටිමේට්තුවක් සකස් කරලා ඒක තමයි අපි ඉදිරිපත් කරන්නේ. ඉදිරි වර්ෂය සඳහා අපි මෙන්න මේක තමයි අපේ එස්ටිමේට්තු කියලා අපි ඉදිරිපත් කරනවා. ඒක අන්තිමට අපි රාජ්‍ය ආයතනයක් නම් ඒක ජාතික අයවැය දක්වා යනවා. ඒකනේ අපෙන් කලින් සැප්තැම්බර් මාසෙම ගන්න ලබන අවුරුද්දේ ආදායම් වියදම් පෙන්වන්න කියලා. බජට් එක අපි කලින් අවුරුද්දේ හදලා තියෙන්න ඕන. මේ අපේ බජට් එක. ඒ බජට් එක හදලා අපි දෙනවා. දැන් පාර්ලිමේන්තුවෙත් එහෙමනේ නොවැම්බර් මාසේ දාන්නේ ඊළඟ අවුරුද්දේ බජට් එක. ඒ කියන්නේ ඉදිරි බජට් එක කියන්නේ ඇත්තටම අනාගත සැලසුමක්. එතකොට අනාගත සැලසුම් සඳහා මුදල් හොයාගන්න හැටි සහ වියදම් ගන්න හැටි. ඒක තමයි ඇත්තෙන්ම අයවැය ලේඛනයක් කියලා කියන්නේ. එතකොට මේක සම්මත රටේ නම් සම්මත සංවර්ධන ක්‍රියාවලියක්. රටේ සම්මත සංවර්ධන ක්‍රියාවලියක්. මේක සැලකිල්ලට අරගෙන අපි ජාතික මට්ටමේ ආදායම් වියදම් පිළිබඳ අපි කරන වාර්ෂික සමාලෝචනයක්. ජාතික මට්ටමේ ආදායම් ඒ වගේම වියදම් මේවා පිළිබඳව කරන වාර්ෂික සමාලෝචනයක් තමයි මේ අයවැය කියලා කියන්නේ. ඒක තමයි හැඳින්වීම අයවැය. එතකොට ඊළඟට අපි යනවා පුස්තකාල සේවාව ගැන අපි සලකනකොට මෑතක් වනතුරුම අපි කිව්වේ පුස්තකාලය කියන්නේ ආදායම් උපයන්නේ නැති නූපදවන වියදම් පමණක් ඇති ශාස්ත්‍රයක් විදිහට. මොකද ඒ කාලේ කිසිම දෙයකට අය කිරීමක් කළේ නැහැ. ඒ කියන්නේ ඒ කාලේ ෆොටෝකෝපි ගහිල්ලක් තිබුණේ නැහැ. ස්කෑන් කිරිල්ලක් තිබුණේ නැහැ. ඒවා ඒ කිසිම ඒ වගේ සේවාවක් තිබුණේ නැහැ. කෙනෙක් පුස්තකාලයට එනවා පොතක් සමහර ගොඩක් පුස්තකාලවල තිබුණේ මේ ආදි කාලේ මේ විමර්ශන පහසුකම් විතරයි පොතක් එළියට ගෙනියන්නවත් දෙන්නේ නැහැ. ඒකෝට එහෙම කිසිම කර්තව්‍යයක් සිද්ධ වුණේ නැහැ. ඒකෝට අමතර වියදමක් වුණේ නැහැ. පුස්තකාලේ නඩත්තු කරන වියදම පමණයි. නඩත්තු කරන සහ අලුතෙන් පුස්තකාල ද්‍රව්‍ය මේ ලබා ගැනීම. ඒ ලබා ගන්නේවත් ගොඩක් ඒවා මේ ප්‍රදාන කිරීම නැත්නම්
මේ නොමිලේ කරන මේ තෑගි වශයෙන් ලබා දෙන ඒවා තමයි ගොඩක් පුස්තකාලවල තිබුණේ. පුස්කොළ පොත් තිබුණා. ඒකට ඒ වගේ නොඋත් මේ මුදලක් සම්බන්ධ නොවන ක්‍රම වලින් තමයි පුස්තකාලයට ලැබුණේ. ඒක පරිහරණය කරන්න දුන්නේ නොමිලේ. එතකොට එකම දේ ඒ කාලේ මේ වියතුන්ට පමණයි පුස්තකාල පරිහරණය කරන්න දුන්නේ. කියන්නේ මේ භාෂාව පිළිබඳ හසල දැනුමක් තියෙන හොඳට කියවන්න ලියන්න කරන්න පුළුවන්. ඒ අයට පමණයි පුස්තකාල පරිහරණය කරන්න දුන්නේ. එතකොට නමුත් දැන් ඒ නැමියාව වෙනස් වෙලා. දැන් වියදම් විතරක් නෙමෙයි ආදායනුත් දැන් තියනවා කියන ඒ සංකල්පයේ ඉන්නේ. ඒකට කියන්නේ මේ විඥාපන අලෙවිකරණය. නැත්නම් මාකටිං ඔෆ් ඉන්ෆර්මේෂන්. මාකටිං ඔෆ් ඉන්ෆර්මේෂන්. විඥාපන අලෙවිකරණය. එතකොට මේ විඥාපන අලෙවිකරණය මේ සංකල්පයට අනුව පුස්තකාල ඒ වගේම ප්‍රලේඛන එහෙම නැත්නම් විඥාපන සේවා ඒවා ආදායම් ඉපදවන්න පුළුවන් ක්ෂේත්‍ර විදිහට වර්තමානයේදී හඳුනාගෙන තියෙනවා. ඒ ආදායම් උපයන්න පුළුවන් මේ ක්ෂේත්‍ර හැටියට හඳුනාගෙන තියෙනවා වර්තමානයේදී. දැන් මේ පිළිබඳව මේ වැඩියෙන්ම කතා කළේ මේ පුස්තකාල ක්ෂේත්‍රයේ මේ තොරතුරු මේ අලෙවිකරණය. මේ පිළිබඳව වැඩියෙන්ම කතා කළේ කවුද? මේ ඉන්දියාවේ මේ පුස්තකාල ව්‍යාපාරයේ පියා විදිහට කරගෙන එස්.ආර්. රංගනාഥන්. එස්.ආර්. ආචාර්ය එස්.ආර්. රංගනාථන් කියන පුස්තකාල විශේෂඥයා. එයා තමයි මුලින්ම මේ සාකච්ඡා කළේ මොකද්ද මේ පුස්තකාලයෙන් කෙරෙන්නේ කියලා. එයා හඳුන්වලා දුන්නේ පුස්තකාලය කියන්නේ මේ එකතුන් වර්ධනය වන අදහසින් තමයි එයා පුස්තකාල හැඳින්වුවේ. එතකොට පුස්තකාලය කියන්නේ වැඩමින් පවත්න සංස්ථාවක් විදිහට තමයි හැඳින්වුවේ. growing organization. වැඩමින් පවත්න සංස්ථාවක් විදිහට තමයි හඳුන්වලා දුන්නේ. එතකොට මේ සේවා සැපයීමේදී ආදායම් උත්පාදනයක් නැත්නම් ආදායම් ඉපයීම ගැප් වෙලා තියෙනවා. ආදායම් ඉපයීම ගැප් වෙලා තියෙනවා. පුස්තකාලයක් බොහොම අගනා විදිහට අපිට පවත්වාගෙන යන්න නම් අපි ඒ සඳහා සපයන සේවාවන් වල ප්‍රමාණාත්මක ඒ වගේම ගුණාත්මක භාගයක් වර්ධනය වෙන්න ඕන. අපිට බෑ පුස්තකාලයේ මේ සාමාන්‍ය තත්ත්වයෙන් පවත්වාගෙන ගිහිල්ලා ඒකෙන් සපයන සේවාවන් වලින් ප්‍රමාණාත්මක ගුණාත්මක වර්ධනයක් ලබා දෙන්න. පුස්තකාලේ අපි මනාව පවත්වාගෙන යන්න ඕනේ. මනාව පවත්වාගෙන ගිහිල්ලා තමයි අපි ඒකෙන් ප්‍රමාණාත්මක ඒ වගේම ගුණාත්මක වර්ධනයක් ඇති කරගෙන ඒ හරහා තමයි අපි සේවාවක් ලබා දෙන්නේ. අපි සේවාවක් ලබා දෙන්නේ ඒ විදිහටයි. එතකොට මේ පුස්තකාල සේවයේ අපි ගුණාත්මක ප්‍රමාණාත්මක ඒ වගේ ගුණාත්මක වර්ධනයක් සඳහා මූල්‍ය ප්‍රතිපාදන තමයි ප්‍රධාන මිනුම් දන්න. ඒ කියන්නේ හොඳට සල්ලි දිනනවා නම් යහමින්. එතකොට අපිට පුළුවන් ප්‍රමාණාත්මක ගුණාත්මක වර්ධනයක් ඇති කරගන්න. එතකොට සංවර්ධිත රටවල් වල නැත්නම් සංවර්ධනය වෙලා තියෙන රටවල් වල
පුස්තකාල සංවර්ධනය සඳහා ප්‍රමාණවත් මූල්‍ය ප්‍රතිපාදන ලැබෙනවා. ඒ ලබා දෙන්නේ කවුද? ඇස්තමේන්තු ඒවා සකස් කරලා දුන්නාම ඒ අය. අපි ප්‍රතිග්‍රහණ සැලසුම් ඉදිරිපත් කරන්න ඕනේ. ඒ කියන්නේ අපි මොන විදිහේ පුස්තකාල ද්‍රව්‍යද අපි පුස්තකාලයට පරිග්‍රහණය කරන්නේ. මහජන පුස්තකාලයක් නම් අපිට බය නැතුව ගන්න පුළුවන්. මේ ළමා කෙටි කතා, ළමා නව කතා, ඒ වගේ ඒවා අපිට ගන්න පුළුවන්. මොකද අපි ඉන්නේ සාමාන්‍ය පාඩයක. නමුත් අපි පවත්වාගෙන යන්නේ විශේෂිත පුස්තකාලයක්. විශේෂ කාර්ය මණ්ඩලයක් ඉන්න සමහර ලාවට විද්වතුන් එහෙම නැත්නම් විද්‍යාඥයින් ඒ වගේ එකට අපිට බෑ හිතු මතයට සංගරා මේ සාමාන්‍ය වාර සංගරා එතකොට මේ කෙටි කතා නව කතා ඒවා අපිට ඒවා පුස්තකාලයට අයත් කර ගැනීම හැකියාවක් නැහැ. ඒවා අපිට කරන්න බෑ. එතකොට පුස්තකාල වර්ගය නැත්නම් ඒ පුස්තකාලයේ පරිහරණය කරන පාඨක ප්‍රජාව අනුව අපිට සිද්ධ වෙනවා අපේ ප්‍රතිග්‍රහණ සැලසුම් වෙනස් කරන්න. ප්‍රතිග්‍රහණ සැලසුම් වෙනස් කරන්න සිද්ධ වෙනවා. ඊළඟ ප්‍රතිග්‍රහණ සැලසුම් වලින් පස්සේ මොනවා ගැනද කතා කරන්නේ? ප්‍රතිග්‍රහණ සැලසුම් වලින් පස්සේ සංසරණ ක්‍රම එතකොට අපිට විශේෂ පුස්තකාලයක් වෙන්න පුළුවන් අපේ පුස්තකාලය. එහෙම නැත්නම් අධ්‍යයන පුස්තකාලයක් වෙන්න පුළුවන් ඔය විශ්වවිද්‍යාල පුස්තකාලයක්. ඒතර අපිට ඕන දේවල් ගන්න බෑ. අපිට එතකොට සිද්ධ වෙනවා ඒ පාඨක ප්‍රජාව සමහර ලාවට ආයතනයේ ස්ථිර සේවකයෝ එහෙම නැත්නම් ස්ථිර කාර්ය මණ්ඩලයේ එහෙම නැත්නම් ඉහළ වෘත්තීය සුදුසුකම් තියෙන වෘත්තීය වේදීන් අපේ ඉන්නේ. එතකොට අනේ ඒ අය සම්බන්ධ කරගන්න වෙනවා අපිට මේ ප්‍රතිග්‍රහණ සැලසුම් වලදී. එතකොට මේ අපි මේවා පිළිබඳව සුපරීක්ෂාකාරීව සලකලා බැලීමෙන් ප්‍රමාණවත් මුදල් ප්‍රතිපාදන නිශ්චිත අයුරින් නිශ්චිත අයුරින් නොලැබීමේ ගැටලු අපිට පේනවා. මේවා සලකලා බලනකොට. ඒ කියන්නේ විශේෂ පුස්තකාලයක නම් ඒකේ පුස්තකාලයට අපි අයත් කරගන්න පුස්තකාල ද්‍රව්‍ය වල මොන ප්‍රවේදද තියෙන්නේ මොන ඒවාද තියෙන්නේ අධ්‍යයන ඒවාද යාතික වශයෙන් වැදගත් ඒවාද මොන මේ ප්‍රවේදද අපි මේ පුස්තකාල පද්ධතියට නැත්නම් මේ පුස්තකාලයේ තුළට අපි ඇතුළත් කරගන්නේ නැත්නම් ප්‍රතිග්‍රහණ සැලසුමේ තියෙන්නේ මොනවද? එතකොට අන්න ඒ කෝණයෙන් බලලා තමයි අපි මුදල් ප්‍රමාණවත් මුදල් ප්‍රතිපාදන මේ නිශ්චිත අයුරින් නොලැබෙනවා නම් ඒ ගැටලුත් निराකරණය කර ගැනීමෙන් අපි ඉදිරියට යනවා. එතකොට මේ අපි මූල්‍ය ප්‍රතිපාදන සඳහා පුස්තකාලය අධිපති විසින් ඇස්තමේන්තු සකස් කරනවා. මේ ඇස්තමේන්තු මධ්‍යම රජය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පළාත් සභාව වෙන්න පුළුවන්. එහෙම නැත්නම් විදේශ මූල්‍ය ප්‍රභාවයන්ගෙන් ලැබෙන ඒවා වෙන්න පුළුවන්. කොහෙන් මේ මූල්‍ය ප්‍රතිපාදන ලැබුණත් ඒවා යම් කිසි විකංගාවේ රැහිලා. ඒ කියන්නේ කොයිතරම් ප්‍රතිපාදන අපිට ලැබෙනවද? ඒවා කොහොමද කාර්යක්ෂම වෙන් කරන්නේ? නැත්නම් යොදවන්නේ මුදල්. ඔය තමයි අපිට මතුවෙන ගැටලු. එතකොට දැන් මේ ඇස්තමේන්තු හදනවා නම් ඒවා මේ
ඇස්තමේන්තුව ඇත්තරම ඉදිරි වර්ෂයේ සඳහා තමයි සම්පාදනය කරන්නේ. නමුත් සමහර ලාවට තියෙන්න පුළුවන් මේ අපි මේ ඇස්තමේන්තු ගත කරලා යම් යම් හේතු නිසා හිර වෙලා තියෙනවා. ඉතින් ඒවත් අපි සලකලා බලන්න ඕනේ. ඒ කියන්නේ පසුගිය වසරවලදී මොනවද අපින් වෙච්ච අඩුපාඩු. ඒවත් සලකලා බලමින් තමයි අපි ඉදිරියට යන්නේ. එතකොට අපි යනවා දෙවෙනි පිටුවට. මෙන්න මේ කොටස් ටික අපි හරියට අධ්‍යයනය කළොත් මේ සටහනේ සහ මගේ දේශනේ සඳහන් කරන කරුණු මේවා අපි හරියට හැදෑරුවා. මෙන්න මේ ප්‍රශ්න වලට ඕගොල්ලන්ට උත්තර ලියා ගන්න පුළුවන්. මේ ප්‍රශ්න වලට උත්තර ලියා ගන්න පුළුවන්. අයවැයක් කියන්නේ මොකක්ද කියන එක. ඇස්තමේන්තිකරණයේ ඇති වැදගත්කම. ඒ කියන්නේ අපි අයවැය ඇස්තමේන්තුනේ හදන්නේ. එතකොට කොච්චර ප්‍රතිපාදන වෙන් කරලා තියෙනවද? ඒවනේ හදන්නේ. එතකොට ඇස්තමේන්තු ඒවා සකස් මොඩියුල් එදරින් පස්සේ එතකොට ඊළඟට අපි මේ ඇස්තමේන්තු කරණයේ තියෙන වැදගත්කම ඒ සලකා බැලිය යුතු මූලික කරුණු ඒ සාධක මොනවද? ඒව පිළිබඳව මනාව අවබෝධ කරගන්න. හොඳ අවබෝධයක් ඇති කරගන්න. එතකොට ඊළඟට ව්‍යාපෘති වැඩසටහන කාර්ය සාධක මට්ටමේ ඉවෙන් සපුරා ගැනීමේදී අයවැය වැදගත් වන ආකාරය ඒකත් පැහැදිලි කරලා තියෙනවා. ඒකත් පැහැදිලි කරලා තියෙන්නේ මොකද්ද? මේ අයවැය වැදගත් වෙන ආකාරය මේ කාර්ය සාධන මට්ටමේ දීව සපුරා ගැනීමේදී. දැන් අපිට මොකක් හරි ව්‍යාපෘතියක් දුන්නාම ඒ ව්‍යාපෘතියට සම්බන්ධව අපි කටයුතු කරන්න ඕනේ. ඒතකොට යම් අවස්ථාවක් එනවා කාර්ය සාධන මට්ටම අවස්ථාව. එතෙන්දී මේ අයවැය වැදගත් වෙන බව පැහැදිලි කරන්න ඕනේ. ඊළඟ තුන්වෙනි එක විවිධ අයවැය ශිල්ප ක්‍රම හා ප්‍රායෝගික උදාහරණ. විවිධ අයවැය ශිල්ප ක්‍රම හා ප්‍රායෝගික උදාහරණ. ඊට විස්තර කියලා දීම. එතකොට විවිධ අයවැය ශිල්ප ක්‍රම අපි විතර 6ක් විතර සාකච්ඡා කරනවා. ඒවා ප්‍රායෝගික උදාහරණ සහිතව විස්තර කරලා තියෙනවා. ප්‍රායෝගිකව බලපාන හේතු සමග සහිතව විස්තර කරලා දීලා තියෙනවා. එතකොට වෙන කරුණු තුනක් කිව්වා. හතරවෙනි එක අයවැය වාර්තාකරණය හා සම්පත් උපයෝජනය කිරීමේ ක්‍රියාමාර්ග පහයි. එතකොට ඊළඟට පිරිවැය කියන්නේ කොස්ට් එක. ඒ වගේ ප්‍රතිලාභ අපිට තියෙන බෙනිෆිට්ස් ප්‍රතිලාභ ඒවා විශ්ලේෂණය කරනවා. ඒවා විශ්ලේෂණය කරලා ඒ තුලින් පුස්තකාල කළමනාකරණේ අංග වර්ධනයේලා
පුස්තකාලය අයවැය බලපාන ආකාරය සාකච්ඡා කරනවා. අපි මේ පිරිවැය ඒ වගේම ප්‍රතිලාභ විශ්ලේෂණය කරනවා. ඒ විශ්ලේෂණය කරපු තුලින් කල්පනා කරන අයවැය අපි ඒවා සාකච්ඡා කරනවා. එතකොට මේ කාරණා පහ ඉෂ්ට කර ගැනීම තමයි මේ පාඩමේ අරමුණ. පාඩමේ අරමුණ. එතකොට අපි නැවතත් මොකක්ද මේ අයවැයක් කියන්නේ? අපි ඒ පිළිබඳව අර්ථ දැක්වීමක් කරනවා. රටක සමස්ත අයවැය ආර්ථික විචල්යන් මෙහෙයවීම සඳහා භාවිත කළ හැකි සාර්ව ආර්ථික ප්‍රතිපත්ති ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදිය හැකියි. ඒ කියන්නේ අපි රටක් ගත්තාම ඒ මුළු රටේම සමස්ත ආදායම සමස්ත වියදම ඒක තමයි අයවැය. එතකොට මේක ආර්ථික විචල්යන් මෙහෙයවීම සඳහා භාවිත කළ හැකියි. එතකොට මේක තුලින් අයවැය තුලින් ආර්ථික විචල්යන් ආර්ථික විචල්යන් මෙහෙයවීම සඳහා භාවිත කළ හැකි ආර්ථික එතකොට නැවතත් අපි අයවැය කියන්නේ අපි තවත් කෝණයකින් තවත් විදිහකින් බලනවා. මොකද කියන්නේ රටක සමස්ත අයවැය ආර්ථික විචල්යන් මෙහෙයවීම සඳහා භාවිත කළ හැකි සාර්ව ආර්ථික ප්‍රතිපත්ති ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදිය හැකියි. එනම් අයවැය ප්‍රතිපත්ති සහ මූල්‍ය ප්‍රතිපත්ති. ආර්ථිකෙහි පූර්ණ සේවා නියුක්තිය මිල ස්ථායීතාව ආර්ථික වර්ධනය ඇති කිරීම සඳහා අයවැය ප්‍රතිපත්ති යොදා ගන්න. දැන් අපි රටක ආර්ථිකේ පූර්ණ සේවා නියුක්තිය. ඒ කියන්නේ කොච්චර සේවක මණ්ඩලයක් අපි සේවය යොදවලා තියෙනවද? ඒ වගේම මිල ස්ථායීතාව. ඒ කියන්නේ දවසින් දවස ඉහළ පහළ යනවා නම් ඒ ස්ථායීතාවක් නැහැ. ඊළඟට එතකොට මේ කොටස් දෙකකට බෙදලා අයවැය ප්‍රතිපත්ති මූල්‍ය ප්‍රතිපත්ති දෙකක් හැටියට තමයි අපි බෙදාගෙන යන්නේ. අයවැය ප්‍රතිපත්ති කියලා තියෙනවා, ආයේ මූල්‍ය ප්‍රතිපත්ති කියලා තියෙනවා. එතකොට මේ ආතර් ස්මිත් කියන මේ ආර්ථික විද්‍යාඥයා එයත් අයවැය නිර්වචනය කරලා තියෙනවා. එයා කියලා තියෙන්නේ ආදායම සහ වියදම වැඩසටහන් කිසියම් කාල පරිච්ඡේදයකට අනුව හැසිරෙනවා. කලින් කියපු දේවල්ම තමයි වචන පොඩ්ඩක් වෙනස් කරලා. ආදායම සහ වියදම වැඩසටහන් කිසියම් කාල පරිච්ඡේදයක් අනුව හැසිරවීම. මාස 3 නම් 3, 6 නම් 6, අවුරුද්ද නම් අවුරුද්ද. සාමාන්‍යයෙන් අපි බජට් එකක් අවුරුද්දකට සැරයක් තමයි දාන්නේ. මොකද අපිට පහසුයි ප්‍රතිපාදන ලබා ගන්න පුළුවන්. වාර්තා හරියට නඩත්තු කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් හදන්නේ අවුරුද්දකට. එතකොට ඊළඟට තවත් විද්වතෙක් කවුද? ඒජී මුල විසින් ආදායම සහ වියදම සමාලෝචනය සකස් කරනු ලබන ප්‍රතිපත්ති ප්‍රකාශනයක් බව හඳුන්වනවා. කවුරු හරි
තමුන්ගේ ආදායම ඒ වගේම වියදම් සමාලෝචනය කරලා යම් ප්‍රතිපත්ති ප්‍රකාශනයක් හදුවා නම් ඒක තමයි මේ අයවැය කියන්නේ. කාල පරිච්ඡේදය හැබැයි වෙනස්. ඊළඟට තවත් විදිහක් ඉන්නවා AG මුල. මෙයා ආදායම සහ වියදම සමාලෝචනය කරලා සමාලෝචනය කරලා ආදායම සහ වියදම AG මුල කියන විදිහට එහෙම කරලා සකස් කරන ප්‍රතිපත්ති ප්‍රකාශනයක් කියලා එයා හැඳින්වුවා. ඊළඟට අපේ කෙනෙක් කවුද? මහාචාර්ය ඩැනි අතපත්. අපේ ආර්ථික ශාස්ත්‍ර විද්වතෙක් පොත් ලියලා තියෙනවා. මහාචාර්ය ඩැනි අතපත්. එයා විහිං ආර්ථිකයක් තුල රාජ්‍ය ආදායම් ලබා ගැනීම වියදම් කිරීම. ආදායම් ලබා ගැනීම වියදම් කිරීම. මගින් ආර්ථික ක්‍රමයේ නිමැවුම සේවා නියුක්තිය ඉලවට්ටම් කෙරෙහි සිත බලනවා. හොඳයි. එතකොට ආර්ථික ක්‍රමයේ නිමැවුම සේවා නියුක්තිය මිල මට්ටම කෙරෙහි විශේෂ බලපෑමක් තියෙනවා කියලා එයා හඳුනලා දුන්නා. ඊළඟට යනවා ශ්‍රී ලංකාවේ රාජ්‍ය අයවැය ලේඛන. සකස් කිරීම මූලික වගකීම් කාටද තියෙන්නේ? මුදල් අමාත්‍යාංශය, මහා භාණ්ඩාගාරය සහ මහා බැංකුව. එතකොට මේ මගින් ඍජු වශයෙන් ආවරණය කරනු ලබන මහා භාණ්ඩාගාරය මගින් ඍජුවම පාලනය කරනු ලබන සියලුම රාජ්‍ය අමාත්‍යාංශ ඩිපාර්ට්මන්ට් සහ එතකොට මේ සියලු දෙයක්ම ඍජු වශයෙන් ආවරණය කරන්නේ මහා භාණ්ඩාගාරය. ඍජුවම පාලනය කරන සියලුම රජයේ අමාත්‍යාංශ දෙපාර්තමේන්තු ව්‍යවස්ථාපිත මණ්ඩල. ඒ විදිහට බෙදෙනවා. එතකොට අපිට මේක ප්‍රභවයන් තුනකට බෙදන්න පුළුවන්. මොකද පළවෙනි එක මධ්‍යම රජයේ ප්‍රතිපාදන. ඒ කියන්නේ මහාණ්ඩුව. ඊළඟට පළාත් සභා මූල්‍ය ප්‍රතිපාදන. පළාත් සභා මූල්‍ය ප්‍රතිපාදන. තුන්වෙනි එක විදේශ මුදල් ප්‍රදානයන්. දේශ මුදල් ප්‍රදානයන්. මේවා තමයි වර්ග මේ කොටස් තුනට බෙදුවහම එන ප්‍රභව තුන. මූල්‍ය ප්‍රතිපාදන ප්‍රභවයන් තුන. විදේශ තව විනාඩි 10ක් තියෙනවා. එතකොට තුන්වෙනි අපි කිව්වේ විදේශ මුදල් ප්‍රදානයන්. ඒ කියන්නේ අපිට ගොඩක් වෙලාවට හම්බ වෙන්නේ මේ external resources නැත්නම් විදේශ සම්පත් දෙපාර්තමේන්තු හරහා තමයි මේ විදේශ මුදල් ප්‍රතිපාදන ලැබෙන්නේ යම්කිසි ආයතනයකට. රාජ්‍ය ආයතනයකට ලැබෙනවා. එතකොට රාජ්‍ය නොවන පුස්තකාල ඒවත් තියෙනවා. විතායන මණ්ඩල පුස්තකාලය, ඇමරිකානු තොරතුරු මධ්‍යස්ථාන ඒවත් ඒ අයවැය සම්පාදනය කරන්නේ මවරටවල වගේම තමුන්ගේ රටේ වගේ මවරටවල
ඒ දෙක තමයි බ්‍රිතාන්‍ය මණ්ඩල පුස්තකාලය ඇමරිකානු තොරතුරු මධ්‍යස්ථානය. මේ දෙක තමයි අපිට උදාහරණ වශයෙන් තියෙන්නේ ලංකාවේ ප්‍රමුඛ පෙළේ පුස්තකාල දෙකක්. ඒවට විදේශ සම්පත් ලැබෙනවා. ඒතොර ඒවට ලැබෙන්නේ ඇත්ත වශයෙන්ම මේ මවුරටවල අරමුණු මත. මවුරටවල අරමුණු මත තමයි මේ මූල්‍ය ප්‍රතිපාදන උපයෝග කරගෙන ඒවා ලැබෙන්නේ. අපිට ඕන පොතක් අපිට මේ අහවල් පොත ගන්න කියලා කියන්න බෑනේ. ඒගොල්ලන්ට ලැබෙන ප්‍රතිපාදන ඒවා ලැබෙන්නේ එතකොට කෙලින්ම විදේශ ආධාර හැටියට. විදේශ ආධාර හැටියට. එතකොට මේ අපි ඊළඟට යනවා පුස්තකාල අයවැයක් සම්පාදනයේ තියෙන වැදගත්කම. පුස්තකාල අයවැය සම්පාදනයේදී තියෙන වැදගත්කම. එතකොට හොඳ කළමනාකාරීත්වය ඒ වගේම තියෙන විධිමත් පුස්තකාල සේවාවක් සැපයීම සඳහා මේ සැපයීම සහගත අයවැයක් සකස් කරන්න ඕනේ. ඒ කියන්නේ අපිට කොච්චර හොඳ සේවක මණ්ඩලයක් හිටියත් කොච්චර හොඳ උපකරණ තිබුණත් කොච්චර හොඳ කොට්ටකිලි තිබුණත් අපිට නියම වාර්ෂික අයවැයක් සකස් කළේ නැත්තම් නියම ප්‍රතිපත්ති තියෙන මූල්‍ය ප්‍රතිපත්ති තියෙන මූල්‍ය ප්‍රතිපාදන වලට අනුකූලව අපි අයවැයක් සකස් කළේ නැත්තම් අපේ මුල් වැයම අසාර්ථකයි. ඒ කියන්නේ තෝරගන්න ඕනේ කොයි විදිහට මේ වැඩේ කරන්නේ කියලා. ඒක අංක 2. මාසිකව, ත්‍රිමාසිකව, අර්ධ වාර්ෂිකව, වාර්ෂිකව ප්‍රතිග්‍රහණය කරන ලද දැනුම් අඩංගු මාධ්‍ය සංඛ්‍යාලනාත්මක තොරතුරු සමග වැය කළ මුදල් ප්‍රමාණයන් පිළිබඳව නිශ්චිත තොරතුරු ලබා ගැනීම හැකියි. අපි පුස්තකාලයට පොත් මිලදී ගන්නකොට අපි කියනවා මේ මාසෙ මෙච්චරක් මිලදී ගත්තා. මේ 3 මාසෙට මෙච්චරක් මිලදී ගත්තා. මේ අර්ධ වර්ෂයටම නැත්තම් අවුරුද්දේ මුල් භාගයට මෙච්චරයි අවසාන භාගයට. ඒ විදිහට අපි කඩලා කියන්න හැකියාව තියෙනවා. අවසානයේ සියල්ල මේක තෝරලා අවුරුද්දටම ගැනම කතා කරන්න අපිට හැකියාවක් තියෙනවා. එතකොට ඒ තමයි 2. ඊළඟට යනවා 3 වෙනි කාරණේට. 3 වෙනි කාරණේට. තුන්වෙනි කාරණේදී ප්‍රමුඛතා පදනමක් මත පාඨක විඥාපන අවශ්‍යතා මත ප්‍රතිග්‍රහණ කටයුතු පුස්තකාල ද්‍රව්‍ය පිළිබඳ ඇනවුම් ලේඛන සකස් කිරීම වාර්ෂික දායකත්වයේ ලබා දෙන වාර සංග්‍රහ සහ නිත්‍ය ඇනවුම් සඳහා වැය කෙරෙන ප්‍රමාණයන් වෙන්කොට කිරීමට හැකියාවක් ලැබේ. එතකොට අපි පුස්තකාලයට මොනවා හරි ප්‍රතිග්‍රහණය කරනවා නම් පුස්තකාල ද්‍රව්‍ය ඒවා අපි ප්‍රමුඛතා පදනමක් මත තමයි ඉෂ්ට කරන්නේ. මොකද වඩා වැදගත් ඒවා වඩා කලින් දාන්න ඕනේ. ප්‍රමුඛතා පදනමක් කියන්නේ ඒක. වඩාත් වැදගත් ඒවා අත්‍යවශ්‍යම විඥාපන ද්‍රව්‍ය ඒවා මුලින් ඇතුළත් කරන්න ඕනේ. එතකොට දැන් අපි හිතමු අපි මේ මාසේ පොත් 25ක් ඇනවුම් කරනවා. එතකොට අපි මේ 25 හදා ගන්න ඕනේ අකාරාදී පිළිවෙලට නෙවෙයි මේ ප්‍රමුඛතා අනුපිළිවෙල. අපි හිතමු යම් විදියකින් අපිට 25ක් අපි සකස් කළාට ලයිස්තුවක් 25ක ලයිස්තුවක් අපිට ගන්න පුළුවන් වුණේ 15යි. එතකොට අපි අර අකාරාදී පිළිවෙලට සකස් කළොත් සමහරට ප්‍රමුඛතාව තියෙනව නෙමෙයි ගන්න ප්‍රමුඛතාව අඩු ඒවා. ඒ කියන්නේ වඩාත් ඕවනා දේවල් නෙමෙයි අරන් තියෙන්නේ. මේ අපිට මේ සමහර ලාවට ඕවනාව අඩු ඒවා අරන් තියෙන්නේ. ඒ විදිහට ප්‍රමුඛතාව පදනම මත තමයි
මේවා එනවුම් කරන්න ඕනේ. එතකොට මොකද මේ මිල ගණන් වලින් වර වෙනස් වෙනවා. ඩොලරේ යගේ වෙනස් වෙනකොට ඒවා වෙනස් වෙනවා. එතකොට මේ වෙළඳපොලේ මේ කඩදාසි මිල වැඩි වෙනකොට ඒවා වැඩි වෙනවා. එතකොට ඒ අනුව අපිට සිද්ධ වෙන ප්‍රමුඛතා පදනමක් හදාගෙන ඒ අනුව එනවුම් ලේඛන සකස් කරන්න. ඒ වගේම තමයි මේ වාර්ෂික දායකත්වය ලබන්නේ වාර සංග්‍රහ තියෙනවා. ඒවට අපි පිටපතෙන් පිටපත අපි එනවුම් කරන්නේ. අපි ඒවා එනවුම් කරන්නේ නිත්‍ය එනවුමක් හැටියට. නැත්නම් ඒකේ කලාප 12ක් තියෙනවා. අපි 12ම එකවර එනවුම් කරනවා. අපිට එන්න බරක් වෙන්න පුළුවන් නැත්නම් අපි වෙලාවට සමහර ලාවට මේ ඒ සකස් කරන ඒවා මේ අපි සකස් කළාට මේ බලාපොරොත්තු නොවන විදිහට මිල අධික වෙලා තියෙන්න පුළුවන්. එතකොට අනිවාර්යෙන් ප්‍රමුඛතා පදනම මත එනවුම් කරන්න ඕනේ. ඒ වගේම තමයි වාර සංග්‍රහවලදී නිත්‍ය එනවුම් සඳහා අපි වැය කරන ප්‍රමාණයන් අපි කලින් තීරණය කරලා තියෙන්න ඕනේ. පොත්වල මෙච්චරයි සංග්‍රහවලට මෙච්චරයි. එතකොට ඒ අපි දෙකෙන් සංග්‍රහවලට අර ප්‍රශ්නේ ආවොත් අපි සංග්‍රහ ලැයිස්තුවත් අකාරාදී ලැයිස්තුවක් නෙමෙයි සකස් කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම ප්‍රමුඛතා ලැයිස්තුවක්. එතකොට යම් කිසි තැනකදී අපිට කපන්න සිද්ධ වෙන්න පුළුවන්. ඒ කියන්නේ කට් ඔෆ් පොයින්ට් එකක් එන්න පුළුවන්. එතනින් එහාට අපිට එනුම් කරන්න බෑ. ඒක මුදල් ඊට පස්සේ ඉතුරු වුණොත් පුළුවන්. නැත්නම් අමතර මුදලක් ලැබුණොත් පුළුවන්. නැත්නම් ඒවා කපලා දාන්න වෙනවා. එතකොට ඒක තමයි තුන්වෙනි එක ප්‍රමුඛතා පදනම මත. ඊළඟට හතරවෙනි එක පුස්තකාලයක ආදායම් උත්පාදන මාර්ග නිශ්චිතව හඳුනාගෙන අයපක්ෂය තර කර ගැනීමට විවිධ ක්‍රියාමාර්ග අනුගමනය කිරීම. අපි පුස්තකාලයක් වුණා අපි දැනගන්න ඕනේ අපිට මුදල් උපයන්න තියෙන ක්‍රම. අනිවාර්යෙන් ඡාය අපිටපත් පුළුවන්. ස්කෑන් කරන්න පුළුවන්. යම් යම් දේවල් එකකට ස්කෑන් කරලා වань. ඊට පස්සේ අපේ ඉන්ටර්නෙට් පාවිච්චි කරන්න පාඨකින්ට අවශ්‍ය වෙන්න පුළුවන්. ඒවා. එතකොට පුස්තකාලේ තියෙනවා නම් මොනවා හරි මේ ඉඩකඩක් එක්සිබිෂන් වගේ ඒවා තියන්න. ඒවට අපිට අවසර දෙන්න පුළුවන්. සම්මන්ත්‍රණ වගේ තියෙනවා නම් පුස්තකාලයට සම්මන්ත්‍රණ ශාලාවක් තියෙනවා නම් ඒවා අපිට බාහිර පාර්ශ්ව වලට අවසර දීලා ඒවා ඉෂු කරලා අපිට මේ සැනසීමට පත් වෙන්න පුළුවන්. මොකද අපිට තියෙන ඊටාත්ම මේ සීමිත සම්පත් වලට අපි යම් කිසි ඉපීම කරනවා කියලා. ඒ විදිහට අපිට ඒවැනුත් ආදායම් උපයා ගන්න පුළුවන්. අපේ කාමර පහසුකම් මේවා එතකොට ශ්‍රවණාගාර පහසුකම් මේ හැමදේම අපිට මුදල් උත්පාදනය කරගන්න පුළුවන්. එතකොට දැන් මෙතෙක් කල් තිබුණේ පුස්තකාලය කියන්නේ වියදම් සංස්ථාවක්. ඒ පැවති මතේ නිෂ්ක්‍රිය කරලා සංවර්ධන කටයුතු වලට අදාළ ඒ දායක වන ඒ සම්පත් මධ්‍යස්ථානයේ ලෙස කටයුතු කරන්න ඕන. ඊළඟට පුස්තකාලයක කාර්ය සාධන ඇගීමේ ක්‍රියාවලිය ප්‍රධාන මිනුම් දණ්ඩක් ලෙස සැලකීම. දැන් පුස්තකාලයක මේ වැඩ කරන